දුටුගැමුණු මහරජා ගැන ඔබ කතරම් දන්නවද? ඔහු සහ තිස්ස කුමරු ගැන අපි හැමෝම දන්නවා. නමුත් දුටුගැමුණු මහරජුගේ ලොකු අයියා ගැන ඔබ අහලා තියෙනවද? ඔව්. අඳුරු දේශපාලන පිටු අතර සැඟවී ගිය දුටුගැමුණු කුමරුගේ වැඩිමල් සහෝදරයා. එකසූපන් සහෝදරයා නොවුණත් එකසූපන් සහෝදරයාට වඩා ගැමුණු කුමාරයාට සමීප මේ ලොකු අයියා කවුද? ඒ තමයි දීඝාභය කුමරු. ඉතිහාසයේ විසින් ඔහු අමතක කර දැමුවා. ගැමුණු කුමාරයාගේ ජයග්‍රහණය වෙනුවෙන් ඔහු කළ කැපවීම අමතක කරන්න බෑ. කවුද මේ දීඝාභය කුමරු? රජපෞලේ ජ්‍යෙෂ්ඨතම කුමාරයා ඔහුයි. ගැමුණු කුමාරයාත් ඔහු දෙදෙනාම තම සීයාගේ අභයන රාජකීය නාමයට උරුමකම් කීවා. දීඝාභය කුමරුගේ සැබෑ භූමිකාව කුමක්ද? සුරනිමල වීරයා සහ දීඝාභය කුමාරයා ගැන තියෙන කතාව මොකක්ද? මිතුරෝ සතුරු වෙනවද නැත්නම් සතුරෝ මිතුරු වෙනවද? මේ හැම දෙයක්ම අපි අද කතා කරනවා. ගැමුණු සහ තිස්ස කුමාරවරුන් මාගම මාලිගයේ හැදී වැඩෙද්දී දීඝාභය කුමරු කොහෙද හිටියේ? දීඝාභය කුමරු සහ ගැමුණු කුමරු අතර සැලකිය යුතු වයස් පරතරයක් තිබුණා. ඔහු ඒ වන විටත් රෝහණ රාජධානියේ තම පියා කාවන්තිස්ස රජුගේ මහා සේනාවේ සේනාධිපතියෙකු ලෙස දේශ සීමාවේ බරපතලම වගකීම් උසුලා සිටියා. එළාර රජුගේ සේනාවෙන් ආක්‍රමණ පැමිණිය හැකි වඩාත්ම අවදානම් සාගත කලාපයක් වූ මහවැලි ගන්තීරයේ කසාතොට බලකොටුවේ සේනාධිනායකත්වයේ භාරව සිටියේ දීඝාභය කුමරුයි. කසාතොට බලකොටුවේ නායකත්වයට අමතරව කාවන්තිස්ස රජුගේ හමුදාවට ශක්තිමත් තරුණයන් බඳවා ගැනීමේ ප්‍රධාන වගකීම භාරව සිටියේ ඔහුයි. ඔහු තම පියාගේ ආරක්ෂක සැලසුමේ සැබෑ නිහඬ නියමුවා වුණා. ගැමුණු කුමාරයයි දීඝාභය කුමරුයි අතර බලාරගලයක් තිබුණද? ඉතිහාස මූලාශ්‍ර පරීක්ෂා කිරීමේදී පෙනී යන්නේ ගැමුණු කුමාරයයි දීඝාභය කුමරුයි අතර ඉතාමත් සුහද සහ ශක්තිමත් සහෝදර බැඳීමක් පැවති බවයි. දීඝාභය තමන් වයසින් වැඩිමල් වුවත් ප්‍රධාන බිසව විහාර මහා දේවියගේ පුත්‍රයා වූ ගැමුණු කුමරුට හිමි රාජ්‍ය උරුමයට කිසිදු දිනක ඊර්ෂ්‍යා කළේ නැහැ. ඔවුන් දෙදෙනාගේම අරමුණ වුණේ එකක්. ඒ දේශයේ නිදහසයි. ඔබ දන්නවාද දුටුගැමුණු රජුගේ දසමහා යෝධයන් අතරින් දෙවනි සේනාධිනායකයා වූ ප්‍රකට සුරනිමල වීරයාව සේනාවට බඳවා ගත්තේ කවුද කියලා? ඒ වෙන කවුරුවත් නෙමෙයි දීඝාභය කුමරු. සුරනිමල යෝධයාව පරීක්ෂා කර ඔහුව සේවයට බඳවා ගත්තා. ඔහු මුලදී දීඝාභය කුමාරයා යටතේ සේවය කළා. පසුව මධ්‍යම රාජකීය බලකාය වෙත මාරු කර යවනු ලැබුවා. ගැමුණු කුමරු පසුව මෙහෙය වූයේ මහා යුධ ව්‍යාපාරයට අවශ්‍ය දක්ෂතම වීරයන් සොයා දෙමින් ජයග්‍රහණයේ සැබෑ පදනමට තම පියා සමග උරු දුන්නේ මේ වැඩිමහල් සහෝදරයයි. දීඝාභය කුමරුගේ මව කවුද? කාවන්තිස්ස රජුට තවත් බිසවක් සිටියා. ඇය කවුද කියලා නම් හරියට දන්නේ නැහැ. ඒ ගැන විවිධ මතවාද තියෙනවා. ඒ බිසවට දරුවන් 3 දෙනෙක් හිටියා. එතකොට මේ අනිත් දරු දෙදෙනා කවුද? ඒ දෙදෙනා කුමාරියන්. ඒ කියන්නේ ගැමුණු කුමාරයාට සහෝදරියත් හිටියා. ඔව්, වංශ කතාවලට අනුව ඔහුට මහිලා සහ සමන්තා නමින් එකස නූපන් සහෝදරියන් 2 දෙනෙක් සිටියා. ඔවුන් දීඝාභය කුමරුගේ එකකුස උපන් සහෝදරියන්. මේ සහෝදරියන්ට මොකද වුනේ? මේ රාජකීය කුමාරිකාවන් මාලිගයේ රන් සලුපිලි සහ සැප සම්පත් සියල්ල අතහැර බුදුසසුනේ භික්ෂුණීන් වහන්සේලා ලෙස මහාන වුණා. රජයේ බලයට වඩා සිතේ සැනසීම සහ ශාසනයේ උන්නතිය තෝරාගත් ඒ උදාර සහෝදරියන් රජපෞල පිටිපස්ස සිටි සැබෑ මානුෂීය සෙවණැලි වුණා. ඉතින් දීඝාභය කුමරුට මොකද වුනේ? ගැමුණු කුමාරයාගේ අතුරුදහන් වීමත් පියාගේ වයෝවෘද්ධ භාවයත් සද්ධාතිස්ස කුමාරයාගේ හිතුවක්කාර ක්‍රියාකලාපත් නිසා මුළු හමුදාවම තරමක් අපහසුතාවයට පත් වුණා කියලා අපිට හිතා ගන්න පුළුවන්. මේ ප්‍රශ්න මැද එළාර රජුගේ හමුදාවේ කූට ප්‍රයෝග ඉදිරියේ වඩාත්ම කරදරයට පත් වෙන්නේ මායිම් වල ඇති ආරක්ෂක කඳවුරුයි. හරි හමන් යුද නායකත්වයක් නැතුව යුද්ධයකට යන්න බෑ. ඉතින් දීඝාභය කුමරුට අනපේක්ෂිත තීරණයක් ගැනීමට සිදු වෙනවා. තමා සතු හමුදාව සමග මරාගෙන මැරෙනවද නැත්නම් සියලු දෙනාගේම ජීවිත ආරක්ෂා කරගෙන බලකොටුවත් ආරක්ෂා කරගෙන ගැමුණු කුමාරයා එනකන් ඉන්නවාද කියලා තීරණය කරන්න සිද්ධ වෙනවා. එතකොට ගැමුණු කුමරු එළාරට විරුද්ධව යුද්ධයට යන විට දීඝාභය කුමරු සිටි බලකොටුව එළාරගේ සේනාංකයක් ලෙස මහා වංශයේ ලයිස්තුගත කරන්නේ ඇයි? ඒක තමයි දීඝාභය කුමාරයා ගත්තේ අසීරු තීරණය. ඒ වෙනකොට මුළු මහවැලි ඉවුර දිගේම තියෙන රෝහණ බලකොටු එළාර රජුගේ කූට හමුදා උපක්‍රම වලට යට වෙනවා. ඊට විරුද්ධව යාම මුළු ආරක්ෂක කඳවුරම විනාශ කර ගැනීමක්. හමුදා සෙබළුන්ටද නිකරුණේ මිය යන්න වෙනවා. මාගමින් කිසිම උදව්වක් නැහැ. ඉතින් උපාය මාර්ගිකව යටත් වීම තමයි කළ යුතු සුදුසුම දෙය. මෙය පැවැත්මේ උපාය මාර්ගයක් ලෙස සලකන්න පුළුවන්.
ගැමුණු කුමාරයා ජීවතුන් අතර සිටින බවත්, ඔහු අනිවාර්යෙන් දිනක පෙරලා පැමිණෙන බවත් දීඝාභය කුමරු හොඳින්ම දැනගෙන සිටින්නට ඇති. ඉතින් කුමාරයා එනකම් තමා සතු සීමිත හමුදාව ආරක්ෂා කරගෙන, බලකොටුවත් ආරක්ෂා කරගෙන ඉන්න තිබුණු හොඳම විදිය ඒ බව ඔහු තීරණය කරන්නට ඇති. ඔහුගේ ඉතිහාසය දෙස බලන විට ඔහු සතුරු පාර්ශවයට එක්වීමට වෙන කිසිම හේතුවක් නැහැ. ඉතින් අවසානයේට මොකද වුනේ? මහා වංශය දුටුගැමුණු හමුදාව අතින් ඝාතනය වූ එළාර රජුගේ දෙමළ සෙන්පතියන්, ඒ කියන්නේ චත්ත, තිත්තම්බ හා මහා කොට්ට වැනි අය මියගිය ආකාරය සහ ඔවුන්ව නසා ඉදිරියට ගිය ආකාරය පැහැදිලිවම පවසනවා. නමුත් දීඝාභය කුමරු සම්බන්ධයෙන් යටත් කරගත්තේය හෝ පරාජය කළේ යන වචන මිස ඔහුව සිරගත කළ බවක් හෝ ඝාතනය කළ බවක් සඳහන් වෙන්නේ නැහැ. යුද්ධයේදී දීඝාභය කුමාරයා ගැන වංශ කතා නිහඬයි. මේට ප්‍රධාන හේතු කීපයක් තිබිය හැක. 1. මේ ආරක්ෂක කඳවුරු සතුරා අතට පත්වීම තිස්ස කුමාරයාගේ බල අරගලය නිසා ඇති වූ අර්බුදයේදී මාගම නොසැලකිල්ල නිසා සිදු වූවා විය හැක. 2. ඇති වූ දරුණු යුද්ධයේදී මිතුරන් කවුද සතුරන් කවුද කියා හඳුනා ගැනීමට අපහසු අවස්ථා තිබුණා. එවන් පසුබිමකදී දීඝාභය කුමාරයා අනපේක්ෂිත ලෙස මිය ගියා නම් එය විශාල පසුතැවිල්ලකට හා කැළඹීමකට හේතු විය හැක. 3. දෙපාර්ශ්වය අතර යම් මතභේදයක් ඇති වූවා නම් රාජකීය වැගිරීමක් වළක්වන්නට දීඝාභය කුමාරයාට රහසිගතව පලා යාමට ගැමුණු කුමරු උදව් කළා විය හැකියි. 4. දීඝාභය කුමාරයාගේ සේනාංකය ගැමුණු කුමාරයා සමග නැවත එකතු වූවාත් විය හැක. ඒ ගැන ඇතමුන් අකමැති වූවා විය හැක. 5. ගැමුණු කුමාරයා කියන්නේ තම පවුලට අසීමිත ලෙස සමාව දීමේ ගුණය තිබුණු කෙනෙක් නිසා ඔහු සහ දීඝාභය කුමරු අතර තිබූ සම්බන්ධය ඉතාමත් බලවත් වූ නිසා කාරණාව කුමක් වුවත් ගැමුණු කුමාරයා ඔහුට සමාව දුන්නා විය හැක. ඉතින් ඔබ හිතන විදිහට අවසානයේදී කුමක් වුණාද කියලා ඔබේ අදහස පහතින් කමෙන්ට් කරන්න. ඔබට ජයම වේවා.